අපි දැන් අපාගත වීම සම්බන්ධයෙන් මුලින් කරුණු පැහැදිලි කිරීමක් කරා එක වීඩියෝ එකකින් ඊළඟට අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ අපාගත වෙන ක්‍රම සම්බන්ධයෙන් එකිනෙක අරගෙන වෙන වෙනම විස්තර කරන්නයි. නමුත් ඊට කලින් තවත් මේ පොදුවේ අපාගත වීමට හේතු වෙන කරුණු සම්බන්ධයෙන්ොත් මේ අපාගත වීමට හේතු වෙන කරුණු අපි දැනුවත් වෙන එකේ ඒවා ඉගෙන ගන්න එකේ ඊළඟට ඒ අපාගත වෙන ක්‍රමවලින් වළකින එකේ තියෙන වැදගත්කම ඒ වගේම ඒක කොහොමද බුද්ධ දේශනාවට කෙලින්ම සම්බන්ධ වෙන්නේ කියන එක මේ අපාගත වීමෙන් වැළකීම කියන එක කොහොමද බුද්ධ දේශනාවට කෙලින්ම සම්බන්ධ වෙන්නේ කියන එක පොඩ්ඩක් පැහැදිලි කරා නම් මේ පොදුවේ හොඳයි කියලා මට හිතුණා. මොකද දැන් මිනිස්සුන්ට මේ ධර්මය කියලා මේ අපාය ගැන කියනකොට මෙතනදී ප්‍රශ්නයක් ඇති වෙන්නත් පුළුවන්. අපාය නෙමෙයි අපිට නිවන් දකින්නයි ඕනේ, අපිට සුගතියට යන්නයි ඕනේ, ස්වර්ගයට යන්නයි ඕනේ කියලා කෙනෙකුට මේ තර්ක කරන්න පුළුවන්. නමුත් එතෙන්දී අපිට සුගතියට යන්න හරි, නිවන් දකින්න හරි, ස්වර්ගයට යන්න හරි අනිත් පැත්තෙන් බලනකොට අපායෙන් ගැලවීමක් අපිට තියෙන්න ඕනේ. අපායෙන් නිදහස් වීමක්. දැන් අපි දන්නවා සෝතාපන්න වීම කියලා ගත්තොත් එහෙම දැන් නිවන ගැන කතා කරන්නේ ගොඩක් අය සමහර වෙලාවට කැමති වෙන්නේ. සමහරු කියනවා මේ ජීවිතේදීම සෝතාපන්න වෙන්න ඕනේ කියලා, සෝවාන් වෙන්න ඕනේ කියලා. ඉතින් නමුත් ඒකට අවශ්‍ය කරන කටයුතු මොකක්ද? ඊළඟට ඒකට සම්බන්ධ වෙන මේ බුදුරජාණන් වහන්සේගේ දේශනාව මොනවද කියලා ඉවරලා ඒ අය හරියට ඉගෙන ගත්තේ නැත්නම් ඒක කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒක ප්‍රායෝගික වෙන්නේ නැහැ. අන්න ඒකයි. දැන් ගොඩක් අය මේ නිවන් දකින්න කියලා එකපාරටම භාවනා කරන්න හරි ලොකු ලොකු දේවල් කරන්න හදන්නේ. නමුත් ඇත්තටම අපි මේ අපාගත වෙන මේ ධර්මයන්ගෙන් වැළකුන් නැත්තම් භාවනාවක් කරන්න හම්බ වෙන්නේ නැහැ. නිවන් දකින්න තියා ආය සුගතියකටවත් එන්න හම්බ වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මම මේ තවදුරටත් ඒකට පොදුවේ කරුණු ටිකක් පැහැදිලි කරන්නම් කියලා ඉවරලා කල්පනා කරේ. බුදුරජාණන් වහන්සේලා පහළ වෙන කාලය වෙනකොට ලෝකේ හොයාගෙන නොතිබිච්ච කර්ම නියාමය, ධර්ම නියාමය, චිත්ත නියාම වගේ දේවල් වලට අදාළ වෙන විද්‍යාත්මක කරුණු 100,000 ගණක් අලුතෙන් හොයාගෙන ලෝකයට දේශනා කරනවා. දැන් ඔය බුදුරජාණන් වහන්සේ සඳහන් කරන්නේ පුබ්බේ අනුස්සතේසු ඥානේසු චක්කුම් උදපාදි කියලා අහලා තියෙනවානේ. පුබ්බේ අනුස්සතේසු කියලා කියන්නේ පෙර කවදාකවත් අහපු නැති දෙයක් ගැන චක්කු කියලා කියන්නේ ඇස. ඒවා දකින්න ඇස උදපාදි පහළ වුණා, ඉපදුනා කියන එකයි. ඒ කියන්නේ මේ දක්වා ඒ ලෝකේ හොයාගෙන දැකලා නොතිබිච්ච දේවල් පිළිබඳව ඥානය, දැනුම, දැක්මක් ඇති වුණා කියන එකයි. දැන් ඕක බුදුරජාණන් වහන්සේ කෙනෙක් හැරෙන්න වෙන කෙනෙකුට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. බුදුවරු ලෝකේ පහළ වෙන්නේත් ඕකටයි. ඔය පුබ්බේ අනුසුතේසු ඥානේසු කියන එක. ඒ කියන්නේ පෙර නොදන්නා ලද පෙර අහලා නැති දේවල් ගැන තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුළින් අපිට මේ දැනගන්න ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් මේ අපායවල ගැන විස්තර, එතකොට අපායට යන්නේ කොහොමද? අපායට නොයා ඉන්නේ කොහොමද? සුගතියට යන්නේ ඊළඟට නිවන් දකින්නේ කොහොමද කියන මේ කිසිම දෙයක් අතරම ලෝකේ පෙර අහන්න ලැබිලා නැහැ. මේ බුදු කෙනෙක් පහළ වෙන්නේ නැතුව බුදු කෙනෙක්ගෙන් පමණයි ඒ ධර්මයන් ලෝකයට ප්‍රකාශ වෙන්නේ. ඒවා අලුතෙන් හොයාගෙන ලෝකයට දේශනා කරන දේවල්. එතකොට මේ පුබ්බේ අනුසුතේසු ධම්මේසු කියන පෙර අහලා නැති ධර්මයන්ගෙන් ඔය බුදුරජාණන් වහන්සේලා පොදුවේ ඒ සියලු ධර්මයන් එකතු කරලා අවවාදයක් හැටියට දේශනා කරන ගාථාවක් තමයි ඔය සබ්බපාපස්සා කරණං කුසලසූප සම්පදා. සචිත්ත පරියෝදපණං ඒතං බුද්ධාණං ශාසනං කියලා. ඒ බුද්ධාණං ශාසනං කියලා කියන්නේ බුද්ධාක නම් කියලා කිව්වම මේක බහුවචනේ. සියලු බුදුවරුන්ගේ ශාසනය කියලා කියන්නේ පණිවිඩය කියන එකයි. එතකොට සියලු බුදුවරුන්ගේ පණිවිඩය මොකද්ද? සියලු පාප කර්මයන්ගේ වැළකීම, ඊළඟට කුසල් උපදවා ගැනීම. දැන් මේ ඔය සචිත්ත පරියෝදපණං කියන එක මේ සමහරවිට වැරදිවට අර්ථකථනය කරනවා. මේ පරියෝදපණං කියන්නේ සිත দমনය කිරීමයි කියලා. দমনය කිරීමක් නෙමෙයි. සිත පිරිසුදු කිරීමක් කියන්නේ පරියෝදපණං. පරියෝදපේය අත්තානං චිත්ත කිලේශේහි පණ්ඩිතෝ කියලා දේශනා කරනවා තව තැනක. මෙතන පරියෝදපේය කියලා කියන්නේ අපේ හිත මහන්සියට වෙහෙසටපත් වෙන, හිත කරදරයටපත් වෙන, හිත දුකටපත් කරන පාප අකුසල ධර්ම තමයි කෙලස් කියලා කියන්නේ. අන්න ඒවා අයින් කරලා, ඒ කියන්නේ ඔය අපාගත වෙන්න හේතු වෙන පාප ධර්ම හිතෙන් අයින් කරලා හිත පිරිසුදු කරගන්න කියන එකයි. හිත দমনය කිරීමක් වෙනම තියෙනවා. මෙතන කියන්නේ ඒක නෙමෙයි. দমনය කරන අවස්ථාව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සම්පදේ ගාතාවක චිත්තං දන්තං සුඛාවහා කියලා. ඒ දන්තං එහෙම නැත්නම් දමතං කියලා ඒ වගේ ඒ දම කියන වචනේ තමයි দমনය කියලා අපේ සිංහලට අවිල්ලා තියෙන්නේ. එතකොට සිත দমনය කරාම ඒක සැපයක් වෙනවා කියන එක තමයි චිත්තං දන්තං සුඛාවහා කියලා කියන්නේ. දැන් අපි දන්නවනේ නිවන් දකින්න යන මාර්ගයේ සීල විසුද්ධි, ධිට්ඨ විසුද්ධි,
ඔය වගේ තියනනේ විසුද්ධි කියලා කියන්නේ සුද්ධියටපත් වීම කියන එකනේ. සීලය සුද්ධ බවටපත් වෙනවා. දිට්ඨිය සුද්ධ බවටපත් වෙනවා. එතකොට අර මේ සම්පූර්ණයෙන්ම සිත සචිත්ත පරියෝදපණං කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම සිතම පිරිසුදු භාවයටපත් කරනවා. එතකොට ඕක මේ සිද්ධ වෙන්නේ දැන් මුලින්ම කියනවනේ දැන් පාපෙන්ගේ වැළකීම කියලා. එතකොට ඒ ගැන තමයි මේ කියන්නේ. ඇයි පාපයන්ගේ වැළකීම කියලා කියන්නේ? දැන් අපි නිවන් දකින්න දැන් උතන ඒ ගාථාවේ නිවනක් කියලාත් නැහැනේ. මොකද ඒ පිරිසුදු භාවයට සිතපත් වුණාට පස්සේ එයාට නිවන අවබෝධ කරගන්න තත්වයට එයාගේ හිතපත් වෙලා තියෙන්නේ. ඒකට එයාට නිවන අවබෝධ කරගන්න පුළුවන්. ඒක නිසා තමයි එතන නිවනක් ගැන සඳහන් කරලා නැත්තේ ඒකයි. සිත පිරිසුදු භාවයටපත් වුණා නම් එයාට නිවන එතනින් අවබෝධ කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට දැන් ඔන්න කල්පනා කරගන්න ඔය සියලු බුදුවරුන්ගේ මූලික බුද්ධ දේශනාවේ ඒ සාරාංශයේ සඳහන් වෙන සබ්බ පාපස්ස කියන වචනය විස්තර කිරීමක් තමයි අතරම මේ කියන්නේ අපාගත වෙන පාප කර්ම විස්තර කිරීමක් තමයි අපි දැන් මේ කරන්න කියලා. එතකොට මේ මූලික දේශනාව හරහා තමයි අපිට මේ සංසාරයේ ඉදිරි ගමනක් අපිට සපදායකව ගමන් කරන්න ලැබෙන්නේ. ඒ වගේම සසරෙන් එතර වෙන්න අපිට ලැබෙන්නේ ඔය කියන ඔය සබ්බ පාපස්ස අකරණම් කියන ඔය ධර්මතාවයන් අනුගමනය කිරීම හරහාම පමණයි. වෙන කිසිම මාර්ගයක් නැහැ මේ සසරේ සුගතියේ ඉඳවත් සසරෙන් එතර වෙන්නවත්. දැන් අපි දන්නවා සෝතාපන්න වීම එමත් නැත්නම් සෝවාන් ඵලයටපත් වීම කියලා කිව්වම ඒක සතර අපායෙන් නිදහස් වෙලා එතනින් එහාට ඉදිරියට යන තත්වයට නියත තත්වයටපත් වීමක් තමයි සිද්ධ වෙන්නේ. එතකොට මේ සතර අපාය ගැන යාට දැනුමක් තියෙන්න ඕනේ. සතර අපායෙන් නිදහස් වෙන්නේ කොහොමද කියලා. එතකොට සතර අපාය ගැන අපි මේ තමයි දැනගන්නේ මේ සතර අපායගත වෙන හේතු ටික අපි මුලින් දැනගෙන ඒ හේතු වලින් වළකින්න ඕනේ අපි. ඒ හේතු අයින් කරන්න ඕනේ. ඒ විදිහට තමයි සතර අපායෙන් නිදහස් වෙන්නේ. ඊළඟට සෝතාපන්න වෙච්ච පුද්ගලයෙක් අපි දන්නවා ආර්යකාන්ත කියලා සීලයක් එයාට තියෙනවා. ආර්යකාන්ත සීලය කියලා කියන්නේ පංච සීලය කියන එකයි. එතකොට මේ පංච සීලයෙන් කෙරෙන්නේ මොකද්ද? මේ පංච සීලය රැකේ නැත්තම් මේ පළවෙනි මේ පාප කර්ම පහ කරොත් එහෙම අපාගත වෙනවා. ඒවා නොකරන හින්දා තමයි ඒගොල්ලෝ අපාගත වෙන්නේ නැත්තේ. ඒගොල්ලෝ ජීවිතේ නිසාවත් මේ පාප කර්ම පහ කරන්නේ නැහැ. ඒ තත්වයට ඒගොල්ලන්ගේ හිත ඔන්න පිරිසුදු භාවයටපත් වෙලා තියෙන්නේ. අන්න ඒක සචිත්ත පරියෝදපණ කියන එක එතෙන්දි වෙලා තියෙන්නේ. දැන් අපි ගත්තොත් එහෙම අපි ඔය දස කුසලයයි ඒ තුරාමේරේ කියන කරුණු මේ 11නේ අපි දැන් මෙතෙන්දි විස්තර කරන්න ඊළඟට බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ කරුණු 11න් අපි වැළකුණොත් එහෙම ඒ වළකිනවා කියලා කියන්නේ සබ්බ පාපස්ස අකරණම් කියන එකයි. සියලු පාපයන්ගෙන් වැළකුණා. ඊට පස්සේ ඒකම තව පැත්තකින් ඒ කියන්නේ දැන් පාපයෙන් වැළකීමම ඊළඟට කුසලයක් බවට පත් වෙනවනේ. ඒක තමයි එතකොට කුසලස උපසම්පදා බවට පත් වෙන්නේ. ඒ කියන්නේ කුසල උපදවා ගැනීමත් එතෙන්දි සිද්ධ වුණාට පස්සේ ඊළඟට මොකක්ද වෙන්නේ? එයාගේ සිත පිරිසුදු වෙනවා. ඒ පාප ධර්ම ටික අපි අයින් කරාට පස්සේ සිත පිරිසුදු භාවයටපත් වෙනවා. ඊළඟට එතනින් ඒක ඉවරයි ඊගාතා. සචිත්ත පරියෝදපණං ඒතං බුද්ධාන ශාසනං. ඒක තමයි බුදුවරුන්ගේ අනුශාසනය කියලා කියන්නේ. එතකොට බුදුවරුන්ගේ අනුශාසනයේ හැටියට කියලා තියෙන්නේ මේ සිත පිරිසුදු කර ගැනීම. දැන් අපි ඔක තව පැත්තකින් බලමු. ආර්ය අෂ්ටාංගික මාර්ගය ගත්තොත් මොකද්ද ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අන්තිම අංගය? සම්මා දිට්ඨියෙන් පටන් අරගෙන අන්තිමට සම්මා සමාධිය. එතකොට මේ මාර්ගය තමයි ඔය සම්මා සමාධිය කියලා කියන්නේ. මේ සම්මා සමාධියම තමයි ඊළඟට මෙතන ඔය සචිත්ත පරියෝදපණං කියන එකෙන් අදහස් කරන්නේ. ඔය ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන කරුණු 8ම කෙටියෙන් දේශනා කිරීමක් තමයි ඔය සබ්බපාපස්සා කරන කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපණං කියලා කියන්නේ. මේ සම්මා සමාධියට එමත් නැත්නම් සචිත්ත පරියෝදපණං කියන තත්වයට ආවට පස්සේ යාට අමුතුවෙන් කවුරුත් නිවන පෙන්වන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද යා දැන් අපාය දන්නවනේ. අපායක් තියෙනවා කියලා දන්නවා. අපායට යන්නේ කොහොමද කියලා දන්නවා. ඒ කියන්නේ ඔය කුසල ලකුසල් කරන මානසිකත්වයෙන් ඈත් වෙන තත්වයකට යාපත් වෙනවා. සංඛාර ඇති නොවන තත්වයට යාගේ හිතපත් වෙනවා. ඒක තමයි එතෙන්දී නිවන් දැකීම කියලා කියන්නේ. දැන් ওই විදිහට තේරුම් ගන්න මේ අපායට යන ක්‍රමයේ වල තියෙන වැදගත්කම මොකක්ද කියලා වෙලා. ඊළඟට තව කාරණයක් තියෙනවා. දැන් මෙතන මේ අපි ඔය සබ්බපාපස්සා කරණම් කියලා මේ කතා වෙන ඔය අපාගත වෙන පාප කර්ම වලින් වෙන්වීමෙන් විතරක්ම පුළුවන් ද මේක කියලා. ඇත්තටම ඒක තමයි අපිට මේ ජීවිතේදී කරන්න තියෙන්නේ. මොකද අපි දැන් මේ මනුස්සාත් භාවය ලබන්න දන් දීලා වෙනත් පින්කම් කරලා තියෙනවා. ඉතින් ඒ දන් දීලා වෙනත් පින්කම් කරලා තියෙන හින්දා තමයි අපිට මේ ධර්මයේ තේරුම් ගන්න පුළුවන් විදිහ අංග සම්පූර්ණ මනුස්සාත්මය ලැබිලා තියෙන්නේ. එතකොට මේ පෙර කුසල් බලයෙන් අපි මේ තත්වයකට ඇවිල්ලා ඉන්නේ දැන්. එහෙනම් මෙතනින් එහාට දියුණු කරගන්න ඕනේ අපි. ඉතින් මෙතනින් එහාට දියුණු කරගන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ? මේ අපාය පිළිබඳව නැවත හොඳ දැනුමක් ලබා ගන්න ඕනේ. ඒවා ප්‍රගුණ කරලා ඒකට අපායට ඊළඟට අපි බය වෙන්න ඕනේ. ඉතින් තිරිසන් ලෝකේ ඉන්න සත්තු එහෙම කා කොටාගෙන මරාගෙන මේ වේදනාව විඳින හැටි දුක් විඳින හැටි දැක්කහම ඇත්තටම බය හිතෙන්නේ නැද්ද? දුක් විඳින්න ඇත්තටම බයයිනේ අපි. ඔය අපායට බය වෙනවා කියන එක අපායට නෙමෙයි ඇත්තටම බය වෙනවා කියන්නේ ඇත්තටම දුක් විඳින්න බයයි. සුඛකාමා සත්තා දුක්ඛ පටික්කුලා. ඔකත් බුදුරජාණන් වහන්සේගේ හොයා ගැනීමක් නේ. ඉතින්
අපි හැමදෙනාම සැපයට තමයි කැමති. මොන පැත්තෙන් ගියත් සැපයටයි කැමති. අපි මේ ලෝකේ හැම දෙයක්ම කරන්නේ සැපයක් විඳින්න. ඉතින් අපි දුක පිළිකුල් කරනවා. සැපයට කැමති නිසා තමයි දුක පිළිකුල් කරන්නේ. එහෙනම් වැඩියෙන්ම දුක තියෙන තැන අපි බලලා ඉවරලා එතනින් බේරෙන්න මුලින් කටයුතු කරලා තියෙනවා. ඒ නිසා තමයි අපි මේ ගැන මේ මෙච්චර අපි උනන්දු වෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ මේවා ගැන මේ විදිහට මේ අනන්ත අප්‍රමාණ වචන වලින් පැහැදිලි කරලා තියෙන්නේ ඒකේ තියෙන ඒ වැදගත්කම නිසායි. ඉතින් අපායට බය නැති කෙනෙකුට මේ පව කරන්න බය නැති කෙනෙකුට අතරම නිවනක් කියලා දෙයකට කිට්ටු වෙන්න බෑ. නිවනක් ගැන හිතන්නවත් බෑ. අඩු ගානේ මනුසාත්ම භාවය වලත් ආපහු එන්න පුළුවන් තත්ත්වයක් ගැන එහෙම කෙනෙකුට හිතන්න බෑ. හිතුවත් එන්න විදියකුත් නැහැ. ඉතින් ඔන්න විදියට මේ හොඳට කල්පනා කර ගන්න ඕනේ අපි මේ අපාගත වෙන පාප කර්ම වලින් වෙන් වෙන්න අපි ලබාගත යුතු දැනුම් සම්භාරය මොකක්ද? බුදුරජාණන් වහන්සේගේ දේශනාව ඇතුළෙන් අපි මොනවද දැනගන්න ඕනේ? ඒවා ඔක්කොම හොඳට දැනගෙන ඉගෙනගෙන අපි ජීවත් වෙන හැම මොහොතක් පාසාම ඒ අපාගත වෙන්න හේතු වෙන කර්ම අපේ අතෙන් සිද්ධ වෙනවා නම් ඒවා පිළිබඳව හොඳ අවධානයේ සිහියකින් ඉඳලා ඒවා වළක්වා ගන්න අපි උත්සාහ කර ගන්න ඕනේ. ඉතින් එහෙම උත්සාහ කරන තරමට අපිට මේ ජීවිතේදීම සතුට වෙන්න පුළුවන්. දැන් අපි අපාගත නොවන තත්වයට මේ කටයුතු කරගෙන යන්න කියලා හිතනකොටම මොනතරම් සතුටක්ද අපිට ඇති වෙන්නේ. මොකද මේ ජීවිතේ අපි මහා ලොකු සැපතක් විඳින්නේ නැහනේ. මේ ජීවිතය ගත්තොත් එහෙම දැන් සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ගේ ජීවිතයක් ගත්තොත් තමන් ඒ අවුරුදු 50ක් 60ක් හරි කීයක් හරි තරුණ කාලේ අවුරුදු 20ක් 30ක් හරි ජීවත් වෙලා ඉන්න කෙනෙක් ගත්තොත් එහෙම මේ ජීවිතේදී අපි කොයිතරම් කාලයක් සැප විඳලා තියනවද දුක් විඳලා තියනවද කියලා කල්පනා කරන්න බලන්න. වැඩිපුරම තමන් මේ සැපයක් විඳින්න බලාපොරොත්තුෙන් වෙහෙස මහන්සි වෙලා ගොඩාක් කරදර වලට මුහුණ දීලා දුක් විඳීම තමයි සිද්ධ කරන්නේ. ඉතින් මේ සැපයක් කියන එක ලබන්න අපි ගොඩාක් වෙහෙස මහන්සි වෙනවා. ඉතින් එතකොට අර ඔය කිසිම සැපයක් නැති තැනකට මේ තරම්වත් සැපයක් නැති තැනකට මේ මරණයෙන් පස්සේ වැටෙනවා කියලා ඉවරලා අපිට මේ අවදානමක් තියෙනවා නම් අපි මොනතරම් ඒකට බය වෙන්න ඕනේ. අනිත් එක අපි දන්නේ නැහැනේ ඒක කොයි මොහොතක වෙයිද කියලා. මොකද අපි නොදන්න මොහොතක මේක අතහැරලා යන්න සිද්ධ වෙනවා. ඉතින් මරණය කියන එක කොයි වෙලාවෙ වෙනවද කියලා අපි දන්නේ නැති නිසා මරණය බලාපොරොත්තු වෙමින් ඉන්න නිසා ඊළඟට අපි දවසින් දවස මොනවටද කිට්ටු වෙන්නේ? මරණයටනේ දැන් හෙට වෙනවා කියලා කියන්නේ අපි මරණයට තව දවසකින් කිට්ටු වෙනවා. ඒකම කල්පනා කරත් ඇත්නේ අපිට දාඩිය දානවා ඒක කල්පනා කරනකොට නේ හරියට කල්පනා කරොත් එහෙම. හෙට වෙනකොට මම මරණයට තව දවසකින් කිට්ටු වුණා කියලා. ලබන මාස වෙනකොට මේ තව මාසෙකින් මම මරණයට කිට්ටු වුණා. ඉතින් මරණය කියන කියන්නේ සිහිපත් කරනකොට අපිට මොනතරම් මේ ලෝකෙදී අනිත් හැමදේම අමතක කරන්න පුළුවන්. මොකද ඒව ගැන අපිට මතක් කරා කියලා ඉවරලා මරණ අවස්ථාවේදී අපිට ඒවෙන් කිසිම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. හැබැයි මේක කරලා තියෙනවනම් අන්න බලන්න මරණ අවස්ථාවේදී අපිට මේ ලෝකේ හිටියට වැඩිය මේ ලෝකේ ලැබු කිසිම සතුටකට වැඩිය සතුටක් ලබන්න පුළුවන් මරණ අවස්ථාවේදී අපි මේ අපායෙන් ඈතර වෙන්න කටයුතු කරලා තියෙනවා නම් අපාය ගැන දැනුවත් වෙලා අපායට යන හැටි කියන අපි බුදු දේශනාව ඉගෙනගෙන දැනගෙන තියෙනවා නම් ඒවෙන් අපි ඊට පස්සේ වැළකීලා තියෙනවා නම් පුරුදු පුහුණු වෙලා තියෙනවා නම් සුගතියට යන්න ඊළඟ නිවන් දකින්න හරි කටයුතු සූදානම් කරලා තියෙනවා නම් ඒ කියන්නේ ඔය බුද්ධ අවවාදේ සියලු බුදුරජාණන් වහන්සේලාගේ අවවාදේ පළවෙනි වාක්‍යය තමයි ඔය සබ්බපාපස්සකරණම් කියලා කියන්නේ. එතකොට සියලු පාපයන්ගේ වෙන්වීම. ඒක තමයි බුද්ධ අවවාදය. ඉතින් ඇයි මේ වෙන් වෙන්න කියලා කියන්නේ? මේ පාප කර්මයන් නිසා තමයි අපාගත වීම සිද්ධ වෙන්නේ. ඉතින් ඔය දැනුම අපි පුළුවන් තරම් ආවර්ජනය කරගෙන ඔය අපායෙන් බේරෙන්න කටයුතු කරන්න තමයි අපි මේ ධර්මයේ ඉගෙන ගන්න බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරලා තියෙන්නේ. ඊළඟට තව පැත්තකින් ගත්තොත් දුක ඈත් කරලා සැපේ ළඟා කර ගැනීම සඳහා තමයි අපි මේ අපාගත වෙන ක්‍රම ඉගෙන ගන්න කියන එක මූලික වශයෙන් අපි සිහිපත් කර ගන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් ඊළඟ දේශනාවේ ඉඳලා ඔය මේ කරුණු 11 සම්බන්ධයෙන් ඒ කියන්නේ මේ කරුණු 11ත් මම නැවත මතක් කරන්නම්. දස අකුසලයට අයිති වෙනවනේ පාණාතිපාතා පාප කර්මයේ ඉඳලා ඊළඟට මිත්‍යා දෘෂ්ටිය දක්වා දස අකුසලයට කරුණු 10ක් ඇතුළත් වෙනවා. ඊළඟට අපේ ඔය පන්සිල් වලට ඇතුළත් වෙන සුරාමේරය කියන පාප කර්මය ඔය දස අකුසල වලට ඇතුළත් වෙන්නේ නැහැ. නමුත් මේ සුරාමේරය කියන පාප කර්මයක් බරපතල පාප කර්මයක්. ඒකට විශේෂ විපාක ලැබෙනවා මනුෂ්‍ය ලෝකයේදී. ඒ නිසා ඒකත් ඇතුළත් කරලා ඒ කරුණු 11ක් සම්බන්ධයෙන් තමයි එතෙන්දී කියන්නේ දස අකුසලයයි ඊළඟට සුරාමේරය මජ්ජපමා දට්ඨාන කියන පාප කර්මයයි ගැන ඊළඟට අපි වෙන වෙනම එකිනෙක අරගෙන විස්තර කරනවා.